Boleh bang? Horsepower 19? 150 අනේ අප්පා මෙයාලා මෙච්චර ලොකු පවර් එකක් මෙච්චර පොඩි එන්ජින් එකකින් ගන්න දේවල් තුනක් කරලා තියෙනවා. පළවෙනි හේතුව තමයි මේ බයික් එක වෝටර් කූල්ඩ්. ඒ නිසා මේ එන්ජින් එකට ඔය කකුල් දෙක මැද්දේ පුපුරන්නේ නැතුව ලොකු කම්ප්‍රෙෂන් රේෂියෝ එකක් තියාගන්න පුළුවන්. කම්ප්‍රෙෂන් රේෂියෝ එක වැඩි වෙන එන්ජින් එක පවර් අවුට්පුට් එකත් වැඩි වෙනවා. දෙවෙනි කාරණේ තමයි මෙයාලගේ variable valve actuation technology එක. ඒක නිකන් Honda එකෙන් හඳුන්වා දුන්න VTEC වගේ. ඒ කියන්නේ බයික් එකේ valves open කරන්න එක valve එකකට cam lobes දෙකක් එනවා. එක ලොබ් එකකින් RPM 7400 දක්වා වැල්ස් පොඩි ප්‍රමාණයක් පොඩි කාලයකටත් අනිත් එකෙන් RPM 7400 පැන්නහම වැල්ස් ලොකු ප්‍රමාණයක් ලොකු වේලාවකටත් විවෘත කරනවා. Variable valves activate වුණාම exhaust note එකේ වෙනසක් වගේම instrument panel එකේ indication එකකුත් වෙනවා.